hello කොහොමද ඉතින් කට්ටියට ඔන්න ඉතින් අපි සවුත් අප්‍රිකාව වලට ඇවිල්ලා දෙවෙනි දවසේ නැවට යන්න තමයි හදන්නේ මේ වෙලාවෙ ඉතින් ටිකක් දුක අවුල් වෙලාවක් කොච්චර අවුරුදු ගාණක් නැවුවල වැඩ කරත් ඉතින් දන්නවා නැවට යනකොට යන්නම එනකොට හරිම දුකයි දැන් ඉතින් ගිහිල්ලා වැඩ පටන් ගන්නත් ඕනනේ ඔන්න අපි අද උදේ නැග්ගේ ටේබල් මවුන්ටන් එක මේ උඩ හරි පේනවා එළියේ එහෙනම් ඉතින් බඩු බෑග්ස් එකත් ලගේජ් එකත් මෙතන තියලා තියෙන්නේ 9:00ට එනවා කියලා කිව්වා අපිව ගන්න ඒජන්ට් ඉතින් එයත් එක්ක සවුත් අප්‍රිකා මෙතන කේප් ටවුන් පෝට් එකට ගිහිල්ලා පෝට් එකෙන් අපිව බෝට් එකකින් එක්කන් යනවා බෝට් එකක් කිව්වට ඒක ටිකක් ලොකු ටග් එකක් වගේ ඒකෙන් එක්කන් යනවා නැව ගාවට නැව කේප් ටවුන් ළඟින්ම ගිනියා යන ගමන් තියෙන්නේ නැව ඉතින් එතෙන්ට අපිව ඩ්‍රොප් කරලා අපිට නැවෙන් නැවට ජොයින් වෙන්න තමයි තියෙන්නේ තව අපට අවශ්‍ය කෑම ಜಾති ඊට පස්සේ නැවට අවශ්‍ය කෑම ಜಾති තව මොනවාද ස්පෙයා පාර්ට්ස් අනම්මනම් ඔය වගේ ටිකකුත් කේප් ටවුන් වලින් නැවට එන්න තියෙනවා කියලා දැනගන්න හම්බුණා. ඉතින් ඒවත් අපිත් එක්කම බෝට් එකේ යයි. එහෙනම් අපි පහළට යන ගමන් සෙට් වෙමු. ඔන්න එහෙනම් අපි යන්නයි හදන්නේ. මෙන්න මෙතන තියෙනවා අපි යන බෝට් එක. මේ බෝට් එකේ තමයි අපි යන්නේ. මේ පේන බඩු ඔක්කොම නැවට අරන් යන ඒවා. කෑම ಜಾති, ස්පෙයා පාර්ට්ස් ඔය වගේ දේවල්. දැන් අපි ඔෆ්ෂෝර් එකෙන් නැවකට ජොයින් වෙනකොට තියෙන සේෆ්ටි ගැන පොඩි වීඩියෝ එකක් ඒගොල්ලෝ පෙන්නනවා. ඒක පෙන්නන්න මෙතන ඉන්නේ. ගිය පාරත් මේක පෙන්නනවා. කිව්වට තේරුණා කියලා අස්සම් කරන්න. බෑග් අරන් යන්න බැරිද එතකොටද? මොන වැද්දක්ද? ඕක අරගෙන තිබිලා ගිය පාරත් එක කතුරු ඔබලා ගත්තේ මතකද? සිංගප්පූරුවේදී. මෙතන තියෙනවා ගැට වගේක්. ඇන්කර් එකක් දැන් වෙලාව 10:22යි 10 මාට 10:40 විතර වගේ අපි යනවා මෙතන මේ ඔක්කොම වගේ බෝට්ටු මේ නැව්වලට කට්ටිය අරන් යන නැව්වලට කෑම බීම අරගෙන යන ඒ වගේ සප්ලයි වෙසල්ස් තමයි මේ තියෙන්නේ ඔෆ්ෂෝර් ලොන්ච් මේක තමයි අපි යන්නේ ඉතින් මේ බඩු ඔක්කොම ක්‍රේන් එක අපේ නැවේ තියෙන ක්‍රේන් එකෙන් තමයි අපේ ලගේජ් උනත් අර අපේ බෑග්ස් ටික ඔක්කොම මෙහා පැත්තට දාලා තියෙන්නේ ඔය නිල් පාට බෑග්ස් තියෙන්නේ ඒ වගේ ඒවට ක්‍රේන් එකෙන් තමයි ගන්නෙ. ඉතින් කේප් ටවුන් කියන්නේ ලොකු පෝට් එකක්. ඉතාලම ලොකු පෝට් එකක් ලෝකේ තියෙන. කවදාවත් දවල් දවසක එන්න වෙන්නේ නැහැ. ඉතින් මේ හැමදාම මෙතනින් ජොයින් වෙද්දි රැයට තමයි යන්නේ. ඉතින් සාමාන්‍යයෙන් පැය 3ක් විතර වගේ අපි යන්න ඕන මේ ඈත මොහොතට නැව තියෙන තැනට.
හරිම වෙලාවට තමයි යන්නේ. මොකද නැව එතන පාස් කරගෙන යන වෙලාවටම බෝට් එක යනවා. ඒ වෙලාවට ටයිම් ඔක්කොම කෝඩිනේට් කරගෙන තමයි යන්නේ. මොකද නැව වැඩියෙන් නවත්තලා තිබ්බත් ලොස් එකක්. හැමදේම සල්ලි වලටනේ ඉතින් ඩිපෙන්ඩ් වෙන්නේ. එහෙනම් අපි බෝට් එකට යනකොට සෙට් වෙමු. ඔන්න එහෙනම් යන්නයි හදන්නේ ළමයි. Just wait just a ඔන්න යාළුවගේ පොඩි බ්‍රීෆින් එකක්. Bags is okay, but when we work under the crane, please make sure your, especially your cargo nets, for ඒගොල්ලන්ගේ ස්කිපර් කියන්නේ බෝට්ටුවේ කැප්ටන් කියලා අපි කියනවා. සේෆ්ටි පොඩි බ්‍රීෆින් එකක් දෙනවා. වැඩ කරන හැටි ගැන කියලා. the load goes straight up. You don't have to scatter around the deck and run away for backside swing around. Your drop sheet. If any garbage coming down, okay, sir. Sorry, sir. Hello. come gentlemen, you could just stand here for a moment. Yes, sir. Hello. Carrot. No. Captain Port Control. Captain Port Control is an offshore supplier, also supplier over. You can break down. Yeah. You can go inside, sit here. We have buckets outside. There's buckets outside. If you're not feeling well, you're gonna use those buckets. Captain Port Control is also a supplier, over. Hello, man. Permission to depart from Elliot Basin to OP after the sunrise. It's a bulk carrier for stores and crew change, please. What time was the loading time? Is the running rates on, Gary? Yes. Okay, just a minute. So, you can come outside if you want to, sir. Not sure. ඔන්න එහෙනම් අපි යනවා. How long does it take? 3 hours? Hour and 45 minutes. Okay. Container nawak peenawa මේ පැත්තේ. You're out there.
මේ පැත්තේ තියෙන්නේ කන්ටේනර් ටර්මිනල් එකක්. මේ ඔක්කොම කන්ටේනර්. මේව නැවට අරන් යන බඩු. ලස්සනට පේනවා නේ බෝට් එක. අපිට පැයයි විනාඩි 45ක් යනවා කිව්වේ යන්න. ඔන්න අපි පෝට් එකෙන් එළියට අවිල්ලා තියෙන්නේ දැන්. පේනවා ඇති දැන් උඩ විසිවි යන්නේ. ඔන්න දැන් පේනවා. වෙන්නේ නැහැ ඔන්න පේනවනේ උස. මල්ලි වරිස්සෙන් ඈ. හරිද? මේක දිගේ උඩට යන්න ඕන. එහෙනම් අපි උඩට ගිහිල්ලා හම්බෙමු. පොල් ගස් දෙකක් විතර උසයි. right එහෙනම් boys අපි උඩට ගිහිල්ලා හම්බෙමු. ගැස්සිල්ල වැඩි නේ ඒක නිසා ඉතින් එයා පළවෙනි පාර වමනේ දාන එක සාමාන්‍යයි. Fred, you bought the leather back 5 steps. Come and take out the magnet after you are. Okay. Stop, stop, stop. Hold on. Stand by. Hello. Ini ganne ko ta kandu kan. Cool. Ini ganti. Ayo lah kan. Ah.
ඔන්න දැන් යන්නයි හදන්නේ. Yeah, boys. අපි උඩට ගිහින් හම්බෙමු. ඔන්න එහෙනම් නැවට ආවා. අරන පුරුදු නැවමයි. එහෙනම් ඉතින් අපි තව ටේකින් සෙට් වෙමු. ඔන්න අලුත් නෑ. මේක ඉතින් පරණ පුරුදු කැබින් එක. අවුරුදු දැන් 3ක් තිස්සේ. ඉතින් එහෙනම් වීඩියෝ එක මම මෙතනින් ඉවර කරන්න. පොඩ්ඩක් පහළට ගිහිල්ලා බලන්නත් ඕනනේ. ඉතින් එහෙනම් පොඩි වීඩියෝ එකක් ඔයාලට පෙන්නන්න ඕනේ කොහොමද ඉතින් එන්නේ කියලා මට ගිය පාරත් හරියටම මේ නගින ටික එහෙම පෙන්න ගන්න බැරි වුණානේ. මම වෙනකොට හිටපු තර්ඩ් ඉන්ජිනියර් යුක්‍රේන් එක්කෙනෙක් එයා ගියා. ඉතින් මාස 6කට මේක තමයි ගෙදර. එහෙනම් ජය වේවා.